තාක්ෂණික පිළිබඳ සොයලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා මේ එකතු වෙලා මේ ටෙක්නිකල් ටැග් YouTube channel එක සමග අද මේ වීඩියෝ එක මම ඔයාලට අරගෙන ඔයාලා YouTube content creator කෙනෙක් හැටියට කටයුතු කරද්දී ඔයාලා ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ KINEMASTER application එක තමයි ගොඩක් වීඩියෝ edits වලට. ඔයාලා KINEMASTER application එක කොහොමද green screen එක අයින් කරගන්නේ කියලා මම මේ වීඩියෝ පුරාටම කතා කරනවා. ඒ වගේම subscribe button එක green screen කොහොමද chroma key එකෙන් ඉවත් කරගන්නේ, ඒ වගේම green screen picture එක chroma key එකෙන් අයින් කරගන්නේ කොහොමද කියලා තමයි මේ වීඩියෝ එක පුරාටම කතා කරන්නේ. එක දිගටම රැඳීම අපි screen recorder එකක් මගින් මේ දේ මම වැඩිදුර ඔයාලට අරන් එන්න. ඒ වගේම දැනටමත් ඔයාලා අලුත් සමාජිකයන් මගේ channel එකට subscribe කරන්න අමතක කරන්න එපා. bell icon එක click කරලා තියාගන්න. YouTube සම්බන්ධ අලුත් වීඩියෝ එකක් දැම්ම සැනින්ම ඔයාලා ළඟට ගෙනෙන්න. අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ දේ කරන්නේ කියලා. KINEMASTER application එක open කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් තමයි පළවෙනිම දෙන්නේ. පේන්නේ. ඔයාලා එතනට ගියාට පස්සේ ඔයාලා plus කියලා මැද icon එකක් click වෙනවා මේ විදියට. එතන click කරන්න. ඊට පස්සේ ගොඩක්ම YouTube videos ඔයාලා කරන්නේ 16 to 9 කියලා option එක click කරන්න මෙන්න මේ විදියට. click කරාට පස්සේ මෙතනින් ඔයාලට අවශ්‍ය video clip එක select කරගන්න. media කියලා option එකට ගිහිල්ලා media එකකින් ඔයාලා කැමති video clip එක select කරාට පස්සේ ඔයාලා ඉහළ තියෙන okay කියලා click කරන්න. okay click කරාට පස්සේ මෙන්න මේ වගේ video clips එකක් ඔයාලා කැමති clips එකක් මේ විදිහට add කරගන්න පුළුවන්. මම මින් පස්සේ පෙන්නන්නම් ඔයාලට කොහොමද මේකට ගොඩක් වෙලාවට වීඩියෝ එක යන අතරතුර මැදදී තමයි ඔයාලා subscribe button එක set කරන්නේ. කොහොමද green screen subscribe button එක chroma key එකෙන් අයින් කරගන්නේ. ඔයාලා layer කියලා option එකට යන්න මිනිමු. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති media කියලා option එක. මෙතනින් ගිහිල්ලා මම download කරගත්තා green screen subscribe button එක මේ වීඩියෝ එකට add කරනවා. මෙතනින් select කරගන්න තියෙන්නේ ඔයාලට. select කරගත්තට පස්සේ ඔයාලා මූලිකව දැනගත යුතු දෙයක් තමයි මේක කොහොමද මේ green screen එක අයින් කරගන්නේ කියලා. මම මෙන්න මේ විදියට subscribe button එක add කරා. ඊට පස්සේ ඔයාලා දකුණු අත පැත්තේ පහළ තියෙන chroma key එක කියලා තියෙනවා. chroma key එකෙන් select කරගෙන ඉහළ තියෙන ඔයාලට පේනවා ඇති enable කියලා option එකක්. ඒක okay කරගන්න. okay කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති උඩින් ඉහළින් තියෙන okay එක දෙන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදියට තමයි green screen එක අයින් කරගත්ත subscribe button එක. ඔයාලට පේන්නේ මෙතනින් ඔයාලට මේ ඉහළ arrows වලින් ඔයාලට වීඩියෝ එකේ කැමති පැත්තකට select කරගන්න පුළුවන් arrows වලින් මම මේ දකුණු අත පැත්තෙන් මේ විදියට set කරගන්නම්. ඔයාලගේ videos වලට ඔයාලා මේ විදියටම කැමති විදියට set කරගන්න පුළුවන් ඔයාලගේ videos වලට. අපි දැන් බලමු කොහොමද මේක play වෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ ආකාරයට තමයි මේ වීඩියෝ එකේ side එකෙන් subscribe button එක play වෙන්නේ. මම ඊළඟට තවත් එක දෙයක් ඔයාලට පෙන්නන්නම් කොහොමද තවත් YouTube subscribe button එකක් කොහොමද මේකට chroma key එක උපයෝගී කරගෙන මේ green screen එක අයින් කරගන්නේ කියලා. මුලින්ම ඔයාලා layer කියලා option එක click කරලා layer එකට ගිහින් ඔයාලට පේනවා ඇති media කියලා option එකක්. ඒකෙන් click කරලා නැවතත් select කරගත්ත green screen එක okay කරගන්න. green screen එක okay කරගත්ත පස්සේ ඉහත මම මුලින්ම කිව්වේ chroma key එක use කරගෙන තමයි මේ දේ ඔයාලට කරන්න වෙන්නේ. ඔයාලට පේනවා මේ green screen එක මේ විදියට enable කරාට පස්සේ chroma key එකෙන් ඔයාලට okay කියලා ඉහළින් click කරන්න. අපි දැන් බලමු කොහොමද මේ green screen එක okay වෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති play වෙන්නේ මොන ආකාරයෙන් මේ arrows වලින් ඔයාලට පුළුවන් adjust කරගන්නත් මේ වීඩියෝ එකේ
මෙන්න මේ ආකාරයෙන් තමයි ඔයාලගේ YouTube videos වලට subscribe button set කරගන්නේ. ගොඩක් වෙලාවට මේ green screen ඔයාලට බලන්න පුළුවන් දැන් කොහොමද මේක play වෙන්නේ කියලාත් ඔයාලට පේනවා ඇති. මේක මේ විදිහට තමයි මේ green screen එක අයින් කරගත්තට පස්සේ play වෙන්නේ. වීඩියෝ එක යන අතරතුර තමයි මේ විදිහට. ඔයාලට මේ වගේ මම හිතනවා ගොඩක් දේවල් chroma key එක උපයෝගී කරගනිමින් YouTube ඔයාලගේ videos වලට subscribe buttons set කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි ඔයාලට ඉදිරියට ඔයාලගේ videos වලට set කරගන්න. මම හිතනවා මේකෙන් යම්කිසි වැදගත් දෙයක් ඉගෙන ගන්න ඇති. හැමෝටම බොහොම ස්තුතියි. නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.